ගොඩක් ආදරෙන් පිළිගන්න ඔයාලව අත්තම්මයි මම YouTube channel එකට. ඉතින් මම ඔයාලට අද අරගෙන ආවේ රසම රස chocolate pudding එකක් හදාගන්න විදිහ. ඉතින් අපි බලමු මේ රසම රස chocolate pudding එකට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. අපිට අවශ්‍ය වෙනවා fresh milk. මම අරගෙන තියෙනවා මිලිලීටර් 500ක්. කිරිපිටි ගන්නත් පුළුවන්. කිරිපිටි ගන්නම නම් මේ සැහැඳි 4ක් විතර උණු වතුර දිය කරලා ගන්න. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා සීනි. සීනි නම් ඔයාලගේ රස අනුව ගන්න. කොකෝ පවුඩර් අවශ්‍ය වෙනවා මේ සැහැඳි 2ක්. වැනිලා ටිකක් ඕනි වෙනවා. ඊළඟට කෝන් පිටි. එහෙම නැත්නම් බඩේරිඟු පිටි අවශ්‍ය වෙනවා මේ සැහැඳි 5ක්. ඩාර්ක් චොක්ලට් මම අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක්. ඩාර්ක් චොක්ලට් ටික ඩබල් බොයිල් ක්‍රමෙට දිය කරලා තමයි අරගෙන තියෙන්නේ. මිල්ක් චොක්ලට් දාගන්නත් පුළුවන්. නමුත් අපි සීනි දාන නිසා චොක්ලට් පවුඩර් උත් දාන නිසා ඩාර්ක් චොක්ලට් දැම්මා කියලා ප්‍රශ්නයක් නැහැ. පැණි රස එනවා. කැමති නම් මිල්ක් චොක්ලට් ඩාර්ක් චොක්ලට් එකට කලවම් කරලා දාගන්න. අපි බලමු දැන් කොහොමද චොක්ලට් පුඩින් එක හදන්නේ කියලා. ඩබල් බොයිල් ක්‍රමයට දිය කරන්නේ මේ භාජනයක් අරගෙන ඒකට වතුර දාලා ඒක උඩින් මේ විදියට චොක්ලට් ටික වෙන භාජනයකට දාලා තියන්න. එතකොට අර රස්නෙට චොක්ලට් එක දිය වෙනවා. ඉතින් ඒක පැත්තකින් තියලා මම එකතු කරගන්නවා කිරි මිලිලීටර් 500ක් වෙනම භාජනයකට. ඒකටම වැනිලා තේ හැන්දක් එකතු කරගන්නවා. සීනි එකතු කරගන්නවා. මම සීනි මේ සැහැඳි 3ක් වගේ එකතු කරගත්තා. ඊළඟට චොක්ලට් පවුඩර් ටික එකතු කරගත්තා. ඔයාලට විශේෂ දෙයක් කියන්න ඕන. බඩේරිඟු පිටි දාගන්නකොට එහෙම නැත්නම් කෝන් ෆ්ලවර් දාගන්නකොට රසනි පිට නම් දාගන්න එපා. ඉක්මනට මේක කැටි ගැහෙනවා. අපි කෝන් පිටි දානකොට කෝන් ෆ්ලවර් දානකොට වතුර චුට්ටක නැත්නම් කිරි චුට්ටක දිය කරලා තමයි දාගන්නේ. ඒකත් මතක තියාගන්න මේක හදනකොට. දැන් මම මේකට ඩාර්ක් චොක්ලට් ටික මේ විදිහට දාගන්නවා දිය කරගත්ත චොක්ලට් ටික. දිය කරලා මේක අපි හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕන. මම තාම කෝන් පිටි එකතු කරේ නැහැ. දැන් කෝන් පිටියකට මම මේ විදිහට වතුර ටිකක් එකතු කරලා ඒක හොඳට මේ විදිහට දිය කරගන්නවා. රස්නේ පිට දාගන්න එපා. දාපු ගමන් මේක කැටියක් ගහනවා. ඒ කැටිති කොහොම කරත් අපිට දිය කරගන්න බෑ. ඉතින් කෝන් පිටි වල තියෙන විශේෂත්වය ඒක තමයි. කෝන් පිටි ටික මේ විදිහට දිය කරලා දාගෙනත් ඉක්මනටම කලවම් කරගන්න ඕන. නැත්නම් ඒ වෙලාවෙත් ඒක කැටියක් හැදෙනවා. ටික ටික දාලා කලවම් කරගන්න එක තමයි ඇඟට සුදුසුම දේ. ඉතින් ඔයාලා ගන්න ප්‍රමාණයට කෝන් පිටි ගන්න ප්‍රමාණය මදි වගේ කියලා හිතුනොත් ඒ කියන්නේ උකු වෙන්න යන ප්‍රමාණය වෙලාව මදි වෙලාව වැඩි වගේ කියලා හිතුනොත් තව කෝන් පිටි මේස හැන්දක් දෙකක් වගේ අරගෙන වතුර දිය කරලා මේකට එකතු කරගන්න. එතකොට ඉක්මනටම අපිට මේක උකු කරගන්න පුළුවන්. දැන් කෝන් පිටි එකතු කරලා හොඳට මේ විදිහට විනාඩි 5ක් විතර කලවම් කරනකොට අපේ චොක්ලට් එක මේ විදිහට හොඳ උකු ගතියට එනවා. ඉතින් ඊට පස්සේ මම කරන්නේ ඩෙසර්ට්ස් කප් වලට රස්නේ පිටින්ම මේ ටික මෙහෙම එකතු කරගන්න එක. ඉතින් මම මේක ෆ්‍රිජ් එකේ දාගත්තා පැය 5ක් විතර. ෆ්‍රිජ් එකක් නැති කෙනෙක්ට උනත් මේක එළිය තියලත් සෙට් කරගන්න පුළුවන්. මොකද කෝන් පිටි දාලා තියෙන නිසා මේක හොඳට සෙට් වෙනවා. මේක සරස ගන්න අපිට ස්ප්‍රින්කල්ස් චොක්ලට් ස්ප්‍රින්කල්ස් ටිකක් උඩින් දාගන්න පුළුවන්. එතකොට ගොඩාක් ලස්සනයි. ඉතින් හරිම රස ඩෙසර්ට් එකක් තමයි මේ චොක්ලට් පුඩින් එක. හරි ලේසියෙන් හදාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් මේක හදලා රස බලන්න. එහෙනම් මම තවත් දවසක ඉක්මනට මෙන්න ඔයාලට සුබ දවසක්.